සියලුම දෙනාට සුබ දවසක්. මම කලිනුත් පාඩමක් කරා myself ගැන. ඒ කියන්නේ කොහොමද ඔයාව හඳුන්වා දෙන්නේ කියලා. How to introduce yourself. ඒ සම්බන්ධව දැන් දෙවෙනි පාඩම දෙවෙනි වීඩියෝ එකකින් බලමු. අපි job interviews වලට යන විට එහෙම නැත්නම් අපි speech එකක් myself ගැන කරනවා නම් එහෙම නැත්නම් applications මොනවා හරි fill කරනවා නම් myself ගැන introduce කරනවා නම් වෙන කෙනෙකුට තමන් ගැන ඉතින් කොහොමද කියලා බලමු අපි තමන් ගැන වෙන කෙනෙකුට හඳුන්වා දෙන්නේ. හරි. අපි බලමු අපි වීඩියෝ එකට යමු. අපි බලමු මේ වීඩියෝ එකේ මොනවද ඇතුළත් වෙන්නේ කියලා. content ඒ කියන්නේ ඇතුළත් මොනවද කියලා. මේකෙදී අපි සාකච්ඡා කරනවා starting පටන් ගන්නෙ කොහොමද. ඊට පස්සේ ඒක අපිට මේ ඒ කියන්නේ මේ තමන් ගැන introduce කරන්න කියපු කෙනාට ස්තුති කරනවා. ඊට පස්සේ නම, වයස, පදිංචිය ගැන, ඊට පස්සේ තමන්ගේ තනතුර, qualifications ඒ කියන්නේ සුසුකම්, experience පළපුරුද්ද ගැන, ඊට පස්සේ family background එක, පවුල් පරිසරය ගැන, විනෝදාංශ ගැන. ඉතින් මේ ආදි වශයෙන් අවශ්‍ය කරුණු රාශියක් මේ වීඩියෝ එකෙන් ඔබත් සමග සාකච්ඡා කරනවා. ඉතින් බොහොම වැදගත් වෙයි. රැඳෙන්න අපේ වීඩියෝවත් සමග. අපි මුලින්ම අපි යමු පළවෙනි කරුණ තමයි starting. අපි කොහොමද තමන් ගැන introduce කරනකොට වෙන කෙනෙකුට හඳුන්වා දෙනකොට කොහොමද අපි මුලින් ආරම්භ කරන්නේ? අපිට පුළුවන් උදේ වෙලාවක නම් good morning කියලා පටන් ගන්න. ඊට පස්සේ දවල් වෙලාවක නම් good afternoon කියලා පටන් ගන්න පුළුවන්. ඒ වගේම සවස් කාලයේදී නම් good evening කියලා ආරම්භ කර ගන්න පුළුවන්. ඒ අවස්ථාව අනුව අවශ්‍ය විදිහට ඒක ආරම්භ කරන්න පුළුවන්. ඊට අමතරව සර් කෙනෙක් ඉන්නවා නම් dear sir කියලා පටන් ගන්න පුළුවන්. dear madam කියලා. එහෙම නැත්නම් සාමාන්‍යයෙන් දන්නේ කියන කෙනෙක් නම් hello කියලා වගේ පටන් ගන්න පුළුවන්. නැත්නම් hi කියලා. එතන තැනටුච්ච ආකාරයට ගැලපෙන ආකාරයට ඔයගොල්ලන්ට පටන් ගන්න පුළුවන් මේ තමන් ගැන ඉන්ට්‍රොඩියුස් කිරීමේදී. හරි. ඊට පස්සේ අපි බලමු යම් කිසි කෙනෙක් ඔයාව ඉන්ට්‍රොඩියුස් කරන්න කිව්වට පස්සේ මුලින්ම අපි ස්තුති කරන්න ඕන. Thank you very much for giving this opportunity to introduce myself. ඒ කියන්නේ මම ගැන හඳුන්වා දීමට මේ අවස්ථාව දීම ගැන ඔබට බොහොම ස්තුතියි කියලා. ඒ කියන්නේ ඒකත් බොහොම වටිනවා. අපි ජොබ් එකකට ගිහිල්ලා ඉන්ටර්විව් එකකදී හෝ එහෙම නැත්නම් ස්පීච් එකක් කිරීමේදී බොහොම වටිනවා මේ වගේ අපි තෑන්ක්ස් කරලා ඉවර වෙලා. ඒක ඒ කියන්නේ අපිට මේ හඳුනා දෙන අවස්ථාව දුන්න කෙනාට තෑන්ක්ස් කරලා ඉවර වෙලා මේ ස්පීච් එක එහෙම නැත්නම් තමන් ගැන ඉන්ට්‍රොඩියුස් කරන්න පටන් ගන්නවා. ඉතින් ඒ ඉන්ට්‍රොඩියුස් කරන්න පටන් ගැනීමේදී ඒ වගේ තෑන්ක්ස් කරලා අර ආමන්ත්‍රණයකින් පටන් ගැනීම තමයි බොහොම වැදගත් වෙන්නේ. අපි බලමු මුලින්ම මොනවද මේ තමන් ගැන ඉන්ට්‍රොඩියුස් කිරීමේදී තමන් ගැන හඳුන්වා දීමේදී මොනවද මුලින්ම අපි යොදා ගන්න ඉදිරිපත් කරන්න ඕන කියලා. පළමුවෙන්ම අපේ නම ගැන නම දෙන්න ඕනේ. ඒ කියන්නේ my name is Manisha. දැන් මෙතන මම උදාහරණ දීලා තියෙනවා my name is Manisha. මගේ නම Manisha. එහෙම නැත්නම් තවත් විදිහකට පුළුවන් I am Manisha. මම Manisha කියලා. එහෙම නැත්නම් මගේ සම්පූර්ණ නම my full name is Manisha Polhena. මගේ සම්පූර්ණ නම තමයි Manisha Polhena. ඉතින් ඒ ආදී වශයෙන් පුළුවන් මුලින්ම තමන් ගැන හඳුන්වා දෙන්න තමන්ගේ නම ඉදිරිපත් කිරීමෙන්. හරි. ඊට පස්සේ අපි බලමු අපේ වයස. ඊට පස්සේ අපේ වයස ඉදිරිපත්. I am 22 years old. මට වයස අවුරුදු 22යි. නැත්නම් මගේ තමන්ට අදාළ වයස මෙතෙන්ට යොදා ගන්න පුළුවන්. I am 30 years old. I am 15 years old ආදී වශයෙන් තමන්ගේ වයස මෙතෙන්දී ඉදිරිපත් කරන්න පුළුවන්. ඉතින් මේ වයස ඉදිරිපත් කිරීමේදී තමන්ට අදාළ වන වයස I am 22 years old එහෙම නැත්නම් I am කියලා දාන්න පුළුවන්. I apostrophe M 22 years old. මට වයස අවුරුදු 22යි. ඒ විදිහටත් අපිට වයස ඉදිරිපත් කරන්න පුළුවන්කම තියෙනවා. අපි ඊළඟට residence කියන්නේ තමන් පදිංචිය තියෙන්නේ කොහේද? තමන් පදිංචි වෙලා ඉන්නේ කොහේද කියලා. I am from Kandy. මම මහනුවරේ. ඒ විදිහට කියන්න පුළුවන්. එහෙම නැත්නම් I come from Kandy. මම මහනුවරේ ඉඳලා එන්නේ. එහෙම නැත්නම් පුළුවන් I live at Kandy. මම ජීවත් වෙන්නේ මහනුවර කියලා. එහෙමත් නැත්නම් පුළුවන් I was born in Kandy. මම ඉපදුනේ මහනුවර. I was born in Kandy. තවත් විදිහකට පුළුවන් my permanent address is number 36A Main Street Kandy. මගේ ස්ථිර ලිපිනය නම්බර 36 ප්‍රධාන වීදිය නුවර කියලා එයාදී විවිධාකාරයෙන් අපිට ඉදිරිපත් කරන්න පුළුවන්. ඊට පස්සේ අපි තනතුරක් අපි තමන් ගැන ඉන්ට්‍රොඩියුස් කිරීමේදී ඉදිරිපත් කරනවා. මෙහෙම පුළුවන් I work as a human resources manager. මම මානව සම්පත් කළමනාකරුවෙකු ලෙස වැඩ කරමි. මම මේ උදාහරණ දීලා තියෙන්නේ.
ඔයාලට අවශ්‍ය විදිහට ඉදිරිපත් කරගන්න පුළුවන්. I work at ADC company in the finance department. ADC company finance department එකේ මම වැඩ කරනවා. I am a planning manager at ADC company. ADC company එකේ සැලසුම් කළමනාකරුවෙක් වශයෙන් වැඩ කරනවා කියලා ඒ ආදී වශයෙන් Tamanට අදාළ වෙන තනතුරු යොදාගෙන මෙම ඉදිරිපත් කිරීම කරන්න පුළුවන්. ඊට පස්සේ තමන්ගේ සුදුසුකම් ඉදිරිපත් කරන්න මේ විදිහට. I am a BSc degree holder. මම BSc උපාධිධාරියෙක්. ඒක විදියක්. I have BCom special degree. මට BCom special ඒ කියන්නේ විශේෂ උපාධියක් තිබෙනවා. එහෙම නැත්නම් තවත් පුළුවන් I have completed 2-year IT course. මම අවුරුදු දෙකක තොරතුරු තාක්ෂණ IT information technology පාඨමාලාව සම්පූර්ණ කරලා තියෙනවා. ඉතින් ආදී වශයෙන් තවත් මෙතෙන්ට ගැලපෙන ආකාරයට ඔයාලට වෙනස් සුදුසුකම් තමන්ට තිබෙන සුදුසුකම් ඉදිරිපත් කිරීමේ හැකියාව තියෙනවා. හරි. ඊට පස්සේ අපි බලමු experience. ඒ කියන්නේ පළපුරුද්ද. තමන්ගේ පළපුරුද්ද සම්බන්ධව තමන් ගැන හඳුන්වා දීමේදී ඉදිරිපත් කරන්න පුළුවන් I have 5-year experience in marketing field. මට අලෙවිකරණ ක්ෂේත්‍රයේ අවුරුදු 5ක පළපුරුද්දක් තියෙනවා. I have 3-year experience in marine field. මට අවුරුදු 3ක නාවික ක්ෂේත්‍රයේ පළපුරුද්දක් තිබෙනවා. තමන් ඇප්ලයි කරන රැකියාවට අදාළ වෙන විදිහට මේ පළපුරුද්ද තමන්ගේ තියෙන පළපුරුද්ද මෙතෙන්දී ඉදිරිපත් කරන්න පුළුවන්. ඊට අමතරව ඊට පස්සේ අපිට පුළුවන් තමන්ගේ family background එක ගැන ඉන්ටර්වියු එකේදී කතා කරන අයට family background එක ගැන කියන්නේ පවුලේ පසුබිම සම්බන්ධව ඉදිරිපත් කරනවා. මේ ආකාරයෙන් I am one of 3 siblings. මම සහෝදර සහෝදරියන් 3 දෙනෙක්ගෙන් එක්කෙනෙක්. මේ විදිහට පුළුවන්. එහෙම නැත්නම් I am from family of 4. මම 4 දෙනෙකුගෙන් යුත් පවුලේ එක්කෙනෙක්. මේ විදිහට පුළුවන්. I have one sister and 2 brothers. මට සහෝදරියක් සහ සහෝදරයන් දෙදෙනෙක් සිටිනවා. තවත් විදිහකට පුළුවන් I am the eldest in my family. මම මගේ පවුලේ වැඩිමලා. එහෙම නැත්නම් I am the youngest in my family. මම මගේ පවුලේ බාලම කෙනා. right. ඊට පස්සේ අපිට පුළුවන් විනෝදාංශ ඉදිරිපත් කිරීම I love reading fictions. මම ප්‍රබන්ධ කියවන්න ආසයි. My hobby is swimming. මගේ විනෝදාංශය පිහිනීම. තවත් පුළුවන් my hobbies are කියලා විනෝදාංශ කීපයක් තියෙනවනේ පුළුවන්. My hobbies are diving and singing. මගේ විනෝදාංශ වන්නේ කිමිදීම සහ ගීත ගායනා කිරීම. මේක තමන්ට අදාළ වන විනෝදාංශය ඕගොල්ලන්ට අවශ්‍ය විදිහට ඉදිරිපත් කරන්න. My hobby is playing cricket. My hobby is singing. ඉතින් මේ විදිහට විවිධාකාරයෙන් තමන්ට අවශ්‍ය විනෝදාංශ ඉදිරිපත් කරන්න පුළුවන්. right. මේ වීඩියෝෙන් යම් කිසි දෙයක් ඔයාලා ලැබුවා නම් යම් කිසි ප්‍රතිලාභයක් ලැබුවා නම් ප්‍රයෝජනයක් ලැබුවා නම් ඔබගේම නාලිකාව TWINBELLS subscribe කරන්න, like කරන්න, comment කරන්න, අනිත් අයටත් දැනගන්න, share කරන්න. Thank you very much.